ඉතින් සුබ දවසක් කියලා පිළිගන්නවා මචං. ඉතින් ආකාශ් FF YouTube channel එකට. ඉතින් මචං ඔයාලට මචං අද කියන්න ආවේ පොඩි කාරණාවක් තමයි. ඒ මොකද්ද කියලා ඉතින් මං දැන් කියන්නම් මචං. මොකද්ද කියලා කිව්වොත් ලක් රොයල් එකට ඇවිල්ලා තියෙනවනේ මචං. ඉතින් ඔයාලා කවුරුත් ආස කරන ගෝල්ඩ් ක්‍රිමිනල් එක. ඒක ගැන කියන්න තමයි මචං මං ආවේ. ඒක ගැන කියන්න වගේම දුක හිතෙන කාරණාවකුත් තියෙනවා, විශේෂ කාරණාවකුත් සතුටු හිතෙන කාරණාවකුත් තියෙනවා. ඉතින් ඒ දෙකම කියන්න මුලින්ම මචං දුක හිතෙන කාරණාව කියලා පටන් ගන්නම්. හරිද? දුක හිතෙන කාරණාව තමයි මචං මේ ක්‍රිමිනල් එක ගන්නව නම් හැමෝම ආසයි නේ බං ගන්න. හැම කොල්ලෙක්ම ආසයි මේ ක්‍රිමිනල් එක ගන්න. ඉතින් බං හැමෝම ආසයි මේක ගන්න. හැම කොල්ලෙක්ටම සල්ලි නෑ නේ බං. හැම කොල්ලෙකුටම සල්ලි නෑ. සල්ලි තියෙන එකා ඉන්නව, නැති එකා ඉන්නව. මචං මෙහෙමයි සල්ලි නැති එකා වුණොත් මචං ඌ අම්මගෙන් ඉල්ලගෙන පන්ති ගිහපු සල්ලි, ඉස්කෝලේ ගිහපු සල්ලි එකතු කරලා මචං ඌ ටොප් අප් එකක් ගහලා අමාරුවෙන් ගේමක් ගහලා ඩයමන්ඩ් එකක් ටොප් අප් කරගෙන මේකට වියදම් කරන්න යන්න එපා මචං. මේක ඇවිල්ලා මචං ඩයමන්ඩ් කනවා. කනවයි කියන්නේ මචං මෙන්න මෙහෙමයි. මේකට අඩුම ලොබිය ඩයමන්ඩ් 6000ක්වත් තියාගෙන ස්පින් කරපල්ලා. හරිද? 3000ක් 4000ක් නම් තියන් කරන්න එපා. එහෙම කරොත් මචං එන්නේ ලක් එකට තමයි. ලක් එකට ආවේ නැත්තම් ඉතින් සොරිම තමයි මචං. ජෙම් 6000ක්වත් තියාගන්නේ මචං නැත්තම් අපරාධේ මචං ඔයාලා එකතු කරපු සල්ලි නේ බං. අම්මලා තාත්තලා මහන්සි වෙලා අරගෙන ඔයාලා එහෙම එකතු කරපු සල්ලි. ඉතින් මචං පොඩ්ඩක් මොලේ පාවිච්චි කරලා මචං මේක ගනින්න බං. හරිද? මටත් මේ කිසි අමාරුවකට නෙවෙයි ඉතින් මං මේ කියන්නේ උඹලගේ හොඳටමයි මචං කියන්නේ. හරිද? ඒක හින්දා මචං උඹලා පොඩ්ඩක් බලලා මේව කරලා ඉතින් ගනි. ඉතින් මචං ඒ දුක හිතෙන කාරණාව අපි එතනින් ඉවරයි. හැබැයි මචං මේක ගන්න ප්‍රයිම් ලෙවල් මචං 7 වත්, ඔව් 7 වත් තියෙන්න ඕන මේ දවස්. ඊට පස්සේ මචං ප්‍රයිම් ලෙවල් 7 වලට වැඩි අඩු සෙට් එකට ගන්න පුළුවන් වෙන්නේ පල්ලෙහා දෙනවනේ කමින් සූන් කියලා ටයිම් එක. දවස් 2යි පැය 11යි ඒ එහෙම ටයිම්, ඒ ටයිම් එක ඉවර වුණාට පස්සේ තමයි මචං ප්‍රයිම් ලෙවල් 6 එකේ ඉඳලා ඒ උඩ කට්ටියට ගන්න පුළුවන්. ඉතින් මචං දුක හිතෙන කාරණාව ඉතින් කිව්වා. ඊළඟට තියෙන්නේ ඔයාලට සතුටු කාරණාව තමයි. සතුටු කාරණාව ඇවිල්ලා මේක මචං කොල්ලෝ දෙන්නෙකුට අරන් දෙනවා මම ගානේ. කොල්ලෝ දෙන්නෙකුට කමෙන්ට් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා ලයික් එකක් දාලා තියාගන්න. අනිවාර්යයෙන්ම මේක කොල්ලෝ දෙන්නෙකුට අරන් දෙනවා මම ගානේ. මං ඒක කියන්න තමයි ආවේ. ඉතින් ඉන්නවනේ මචං ආස කොල්ලෝ හැමෝටම අරන් දෙන්න බෑ. කොල්ලෝ දෙන්නෙකුට අරන් දෙනවා. කමෙන්ට් එකක් දාන්න, ඒ කමෙන්ට් එකට වැඩිම ලයික් තියෙන කොල්ලෝ දෙන්නෙකුට දෙනවා අනිවාර්යයෙන්ම.